හැමෝටම සුබ දවසක්. අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ Education 2020 YouTube channel එකකින් එන අධ්‍යාපනික වැඩසටහන් මාලාවේ තවත් එක් වැඩසටහනක් එක්ක. අද මම පාඩමෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කලින් විභාගයක අහපු ප්‍රශ්නයක එක කොටසක් පිළිබඳව. ඉතින් ප්‍රශ්නේ මේ විදිහට තමයි ඒක සඳහන් වෙලා තිබ්බේ. රජයේ බඩු භාණ්ඩ කළමනාකරණයේදී පංචවිධ සංකල්පයේ පළමු පියවර සේරියන්න යොදා ගන්න ආකාරය සඳහන් කරන්න කියලා. ඉතින් මේකේ සාමාන්‍යයෙන් අපි පංචවිධ සංකල්පය තමයි මෙතෙන්දී අපිට කරන්න තියෙන්නේ. හැබැයි මේකෙදී අපිට එක වචනයක් මේ ප්‍රශ්නෙට ඇතුළත් කරලා තියෙනවා. අන්න ඒ වචනේ ගැන සැලකිලිමත් වෙමින් තමයි අපි මේ ප්‍රශ්නෙට උත්තර ලියන්න ඕනේ. ඒකේ තියෙනවා රජයේ බඩු භාණ්ඩ. එතන මේ රජයේ බඩු භාණ්ඩ කියන එක අපේ ඔළුවේ තියාගෙන මේ සේරි කියන එක ක්‍රියාත්මක කරන ආකාරය ගැන තමයි අපි මේකෙදී උත්තර විදිහට ලියන්න ඕනේ. ඉතින් අපි සාමාන්‍යයෙන් කරන්න ඕන දේ තමයි අපේ වාට්ටුවක හරි නැත්නම් අපි ආයතනයක හරි මෙන්න මේ තියෙන භාණ්ඩ අපි වර්ග දෙකකට වෙන් කරන්න ඕන අවශ්‍ය සහ අනවශ්‍ය කියලා. ඉතින් මේකෙදී අපි මෙන්න මේ අනවශ්‍ය භාණ්ඩ අපිට නැවත කොටස් දෙකකට වෙන් කර ගන්න පුළුවන්. එකක් තමයි මූල්‍යමය වටිනාකමක් තියෙන භාණ්ඩ සහ මූල්‍යමය වටිනාකමක් නැති විනාශ කළ යුතු භාණ්ඩ කියලා වර්ග දෙකකට වෙන් කරන්න පුළුවන්. ඒතර අපි අවශ්‍ය වෙන බඩු ටික වෙනම තිබ්බා. අනවශ්‍ය දේවල් නැවත කොටස් දෙකකට වෙන් කරා. මූල්‍ය වටිනාකමක් තියෙන දේවල් සහ මූල්‍යමය වටිනාකමක් නැති දේවල්. ඒතර මූල්‍ය වටිනාකමක් තියෙන ඒවාත් අනවශ්‍යයි. මූල්‍ය වටිනාකමක් නැති දේවලුත් අනවශ්‍යයි. හැබැයි මෙන්න මේකෙදි මූල්‍ය වටිනාකමක් තියෙන දේවල් අපිට විකුණන්න බෑ. ඒතර අපි මේවා රජයේ බඩු භාණ්ඩ හින්දා අපි මේවා අදාළ අංශ වෙත, ඒ කියන්නේ වෙන්දේසි කිරීම සඳහා අදාළ අංශ වෙත අපි ලිඛිතව අන්න ඒ දේවල් බාර දීම සිදු කරන්න ඕන. අන්න ඒක තමයි එක කරුණක්. මොකද රජයේ බඩු භාණ්ඩ හින්දා මේ මූල්‍ය වටිනාකමක් තියෙන දේවල්, විකුණා මුදල් කරගන්න පුළුවන් දේවල් අදාළ ලිපි ලේඛන වල ලියලා අන්න දේවල් ඒ ගබඩා වෙත බාර දීම සිදු කරන්න ඕන. ඒතර තව කොටසක් අපිට හම්බුණා අනවශ්‍ය දේවල්. එතකොට අනවශ්‍ය දේවල් අපි විනාශ කරන්න කලින් අපි ඒ ගැන විශේෂ අවධානයක් යොමු කරන්න ඕනේ. ඉතින් ওই අනවශ්‍ය ගොඩේ තියෙන්න පුළුවන් අපිට සමහර භාණ්ඩ, අපේ ඉන්වෙන්ටරිගත භාණ්ඩ අපහරණය කරනකොට ඒ භාණ්ඩ වල කොටස් අවශ්‍යයි. දැන් රෙදිපිලි බෙඩ්ෂීට් ගත්තත් ඒවේ කෑලි තියෙන්න පුළුවන්, ඒවා විනාශ කරන්න පුළුවන් දේවල්. තර්මෝමීටර්ස් තියෙන්න පුළුවන්. පෝසෙප් කැඩිච්ච තියෙන්න පුළුවන්. එතකොට ඒවා අනවශ්‍යයි. විනාශ කරන්න දැම්මොත් අපිට ඒ අපිට තියෙන භාණ්ඩ අපිට අපහරණය කරගන්න බැරි වෙනවා. ඒකෙන්ද අපි විශේෂයෙන් අන්න අනවශ්‍ය විනාශ කළ යුතු භාණ්ඩ ගොඩේ තියෙන අපිට අවශ්‍ය වන දේවල් ටික අපි වෙන් කරලා තියා ගන්න ඕනේ. ඒ වගේම තමයි මේ අතරතුර තව ලීගල් ඩොකියුමන්ට් නීතිමය ලියකියවිලි තියෙන්න පුළුවන්. අන්න අපි ඒවත් තෝර බේරගෙන ඒවා අපි අදාළ ලේඛනාගාර වෙත යවීම සිදු කරන්න ඕනේ. අන්න ඊට පස්සේ ඉතුරු වෙන මෙන්න මේ අපිට අනවශ්‍යම කොටස තමයි අපි ඉවත් කිරීම නැත්නම් විනාශ කිරීම සිදු කරනවා. එතකොට අපි මෙන්න මේ ප්‍රශ්නේ උත්තර ලියනකොට මේ රජයේ බඩු භාණ්ඩ කියන එක අපේ ඔළුවේ තියාගෙන තමයි මෙන්න මේ 5S වල පළවෙනි පියවර වන සේරි කියන එක ක්‍රියාත්මක කිරීම සිදු කරන්න ඕන. ඉතින් හැමෝටම ආරාධනා කරනවා Education 2020 YouTube channel එක දිගටම රැඳී ඉන්න කියලා. channel එකේ videos හොඳයි නම් like කරන්න, share කරන්න කියලා ඉල්ලනවා හැමෝගෙම.